හායි යාළුවනේ කොහොමද? ඉතින් ගොඩක් දවසකින් වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. මොකද මේ කෝටිනා එකේ දැන් සෑම්ලස් කරන්න තියෙන්නේ. මේ සම්පූර්ණ බොඩි එක සෑම්ලස් කරලා ප්‍රයිම් එක ගහලා ඊට පස්සේ ටින්කරින් ටික කරන්න තියෙනවා. මේ සෑම්ලස් කරන්න අපි මේ පොඩ්ඩක් බූත් එකක් වගේ හදනවා. නැත්නම් ලොකු ඩස්ට් එකක් එන හින්දා. ඒකේ වැඩ හින්දා තමයි පොඩ්ඩක් පරක්කුනේ ආයි වීඩියෝ එකක් අරන් එන්න. ඉතින් මේ මට හිතුණා එතකන් පොඩි අයිඩියා එකක් ගන්නත් එක්ක පොඩි 3D එකක් කරලා බලන්න මගේ හිතේ තියෙන විදිහට කොහොමද මේක දැන් මම හදන්න යන්නේ කියලා. පොඩි අයිඩියා එකක් ගන්න. ඉතින් අපි බලමු 3D එකක් හදලා මේ පොඩ්ඩක් කොහොමද මේ එන්නේ කියලා. වාහනේ හදලා ඉවරුණා පොඩි අයිඩියා එකක් ගන්න. ගොඩක් දුරට දැන් මොඩල් එක හදාගෙන ඉවරයි. දැන් ඇතුලේ සීට් සෙට් එක දාලා පොඩි වැඩ ටිකක් තියෙන ඇතුලේ කරන්න. දැන් මම හදාගන්න හදන්නේ මේ උඩ වහලට ලෙඩ එකක් එනවා Ford Cortina එකේ. ඒ ලෙඩ එක තමයි මම දැන් හදාගන්න හදන්නේ.
හරි ඔන්න දැන් මොඩල් එක හදලා ඉවරයි. මේ විදිහට තමයි ඉතින් මගේ හිතේ තියෙන්නේ වාහනේ හදන්න. ඔයාලගෙත් මොන හරි අයිඩියා තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. අඩුපාඩු තියෙනවා නම් කියන්න, මේකේ තව මොන හරි වෙන්න තියෙනවනම්. දැන් පොඩ්ඩක් අපි බලමු මැටීරියල් ටිකක් දාලා රෙන්ඩර් කරලා බලමු වාහනේ කොහොමද දෙන්නේ කියලා. තව පොඩ්ඩක් තවත් ලස්සන කරලා ගමු.
රෙන්ඩ කරගෙන ඉවරයි වාහනේ. මේ විදියට තමා මේ අන්තිමට වාහනේ තියෙන්නේ හදලා ඉවරනාම මගේ හිතේ තියෙන විදියට. ඉතින් බොහෝ දුරට ළඟින් යන්න තියෙනවා මෙටීරියල් ටික දැම්මට පස්සේ වාහනේ. බලමු ඉතින් මේ විදියටම හදලා ඉවර කරගන්න. ඔයාලගේ අයිඩියා එක මොකක්ද කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. තවත් මේ වගේ වීඩියෝ බලන්න මම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. හරි එහෙනම් thank you මාත් එක්ක එකතු වෙලා හිටියට. ඉක්මනටම අනිත් වීඩියෝ එක අරන් එන්නම්.